මොකද්ද මේ යක්කටුස්සයා ගුරුකම කියන්නේ? මේකෙදි කරන්නේ යක්කටුස්සෙක් අල්ල ගන්නවා. යක්කටුස්සා කියන කටුස්සව අල්ලගෙන මේ කටුස්සා කට ඇතුළට එඬරු ඇටයක් දානවා. මේ එඬරු ඇටේ දාලා මේ කටුස්සගේ කට තදින් වෙලනවා. වෙලුවට පස්සේ මේ කටුස්සව මැරෙනකන් හරි නැත්තම් ජීවත් වෙනකන් හරි මේ කටුස්සව ජීවන් කරනවා. ජීවන් කරලා ඉවර වුණාට පස්සේ මේ කටුස්සව අදාළ වින කරන්න ඕන ගෙදර ළඟට ගිහිල්ලා වල දානවා. වල දැම්මට පස්සේ ටික දවසක් යනවත් එක්කම මේ කටුස්සෑ කටේ මේ එඬරු ඇටේ පැලවෙනවා. පැලවෙන්නෙත් ගෙදර ඉන්න මිනිස්සු ගානට. ඒ කියන්නේ මේ එඬරු ඇටේ පැලවෙන්නේ, මේ එඬරු ඇටේ පැලවෙලා ආවට පස්සේ මේ එඬරු ඇටේ තියෙන කොළ හැදෙන්නේ ගෙදර ඉන්න මිනිස්සු ගානට. ටික කාලයක් යද්දි මේ එඬරු ඇටේ මේ කොළ එකින් එක වැටෙන්න ගන්නවා. ඒත් එක්කම මේ ගෙදර ඉන්න මිනිස්සුත් එකින් එක මැරිලා යනවා. ඒක තමයි යක්කටුස්සයා ගුරුකම කියන්නේ. මේ වගේ තව විස්තර දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. මම Shadow Screen.